මේ ගාථාව වදාළේ මෝඝරාජ රහතන් වහන්සේ. හමේ පාට නම් ලස්සන නෑ තමයි. ඒ වුණාට ඒ භික්ෂුවට තියෙනවා ලස්සන හිතක්. පින්වත් මෝඝරාජ, ඔබ තුල තියෙනවා හොඳින් සමාධිමත් වෙච්ච හිතක්. භික්ෂුවක් වන ඔබ මේ හිම වැටෙන සීතල රාත්‍රියේ කොහොමද ගත කරන්නේ? ඔව්, මං අහලා තියෙනවා මුළු මගධ ජනපදයේම ගොවිතැනින් සරුසාරයි කියලා. ඉතින් සුවසේ ජීවත් වෙන අනිත් අය වගේ තමයි. මාත් පිදුරු කුටියක සුවසේ ගත කළා.